ආයිබෝන් හැමෝටම ඔයා මේ අදත් එකතු වෙලා ඉන්නේ ගිටෙක් ලොකල් එකකින් ගෙන අලුත්ම වීඩියෝ එකක්. අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ ඔයාලට Bluetooth වලින් ඔයාගේ මොබයිල් ෆෝන් එකයි PC එකයි අතර net connection එක ලබා ගන්න කොහොමද කියලා. ඔයා දැනටමත් PC එකෙන් ඉන්ටර්නෙට් පාවිච්චි කරන කෙනෙක් නම් දන්නවා ඇති ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් බ්‍රවුස් කරනවට වැඩිය වැඩිපුර data ප්‍රමාණයක් PC එකෙන් කැපෙනවා කියලා. ඒත් අපිට Bluetooth වලින් net connection එක ලබා ගත්තම PC එකෙන් data කැපෙන්නේ ෆෝන් එකෙන් කැපෙන විදිහට අඩු වෙනවා. මම වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලට මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් එන notification bell එකත් on කරන්න. එතකොට ඔයාලට අපි වීඩියෝ එක අලුතින් upload කරපු ගමන්ම notification එක ළඟටම ගෙන යනවා. හරි දැන් ඔයාගේ phone එකයි PC එකයි Bluetooth වලින් connect කරගන්න ඕනේ. මම මේ විදිහට මගේ phone එකයි PC එකයි connect කරගන්නවා. හරි මේ විදිහට මගේ Bluetooth device එක connect වුණා. හරි ඔයා දැන් ඔයාගේ phone එකේ setting open කරගන්න ඕනේ. මෙතෙන් තියෙනවා more කියලා. ඔයා ඒකට යන්න. ඊට පස්සේ මෙතනින් දෙවෙනියට තියෙනවා tethering and portable hotspot කියලා. ඒකට යන්න. ඊට පස්සේ ඔයාලට මේ යටින් ඉඳන් දෙවෙනියට බලා ගන්න පුළුවන් Bluetooth tethering කියලා තියෙනවා. ඒකේ ටික් එක on කරගන්න. හරි මම දැන් මගේ mobile device එකයි PC එකයි Bluetooth වලින් connect කරගෙන ඉවරයි. දැන් ඔයාලට පේනවා ඇති මේ mouse point එක තියෙන පොඩි ඊතලයක්. ඒකට ගිහලා මේ විදිහට Bluetooth වලට යන්න. ඊට පස්සේ මේ වගේ menu එකක් තමයි open වෙන්නේ. ඒක ඔයාලට පේනවා ඇති මෙතන join a personal area network කියලා තියෙනවා. ඒකට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන පොඩක් කියලා ඉන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් ඔයාගේ mobile device එක පෙන්නනවා. ඒක double click කරගන්න. ඊට පස්සේ මෙතනින් okay කරන්න. ඊට පස්සේ කරන්න ඕනේ ඔයාගේ PC එක restart කරගන්න එක. හරි මම දැන් මගේ PC එක restart කරගන්නවා. හරි මගේ දැන් ඉන්ටර්නෙට් කනෙක්ට් වෙලා තියෙනවා කියලා ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඉන්ටර්නෙට් බ්‍රවුස් කරලා පෙන්නන්නම්. මේ විදිහට Bluetooth tethering එකෙන් ඉන්ටර්නෙට් පාවිච්චි කරනකොට ටිකක් slow හැබැයි data කැපෙනවා අඩුයි ගොඩක්ම. හරි අද මගේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඒ වගේම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් එන notification bell එකත් on කරොත් තමයි අපි ඉදිරියට දාන වීඩියෝ වල notification ඔයාලට ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. ඒත් ඔයා මට උදව්වක් විදියට අනිවාර්යයෙන්ම subscribe එක දීලා යන්න මතක කරන්න එපා.